අඩුපාඩු නොමැති හොඳම තත්ත්වයේ විකිණීමට ඇති වාහන පමණක් දිනපතා ඔබට ඉදිරිපත් කරන එකම YouTube channel එකට ආයුබෝවන් කියලා ආදරෙන් පිළිගන්නවා. මා ඉදිරිපත් කරන වාහන සම්බන්ධ විස්තරවල යම් අඩුපාඩු ඇති විය හැකි අතර එය මා හිතා මතා සිදු කරන දෙයක් නොවන බවත්, මා වාහන තැරැව්කරුවෙකු නොවන බවත් මතක් කරන අතර වාහනවල යම් ගැටලු ඇත්නම් අදාළ දුරකථන අංකවලට කතා කර ගැටලු නිරාකරණය කර ගැනීමට කාරුණික වන්න. ඒ වගේම වාහන පරීක්ෂා කිරීමකින් තොරව කිසිදු අයෙකුට අත්තිකාරම් මුදල් දීමෙන් වළකින ලෙස ඉතා ආදරයෙන් ඉල්ලා සිටිනවා. සාධාරණ මුදලට මිලදී ගන්න පුළුවන් සුසුකි එවිරි වෑන් රථයක් පිළිබඳ විස්තර අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එනවා. මෙම වාහනය තමයි PA කාණ්ඩ අයත් සුසුකි එවිරි අඩුපාඩු නොමැති හොඳම තත්ත්වයේ ඇති මෙම වෑන් රථය. මේ වෑන් රථය නිෂ්පාදනය කරලා තියෙන්නේ 2002 වගේම ලියාපදිංචි කරලා තියෙන්නේ 2006 වර්ෂයේ. මේ වෑන් රථය මේ වන විට දෙවන අයිතිකරු තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම සීට් ටයර් සහ බැටරි අඩුපාඩු නැතුව හොඳටම තියෙනවා කියලා හිමිකරු සඳහන් කළා. ඒ වගේම පේන්ට් බොඩි පීලි, එන්ජින් කන්ඩිෂන්, රනින් කන්ඩිෂන් හොඳම තත්ත්වයේ තියෙනවා. ඔරිජිනල් පොත්පත් සහ සියලු ලියකියවිලි නිරවුල්ව තියෙනවා කියලා හිමිකරු සඳහන් කළා. වගේම බේරුම් සහ අනතුරු කිසිවක් නොමැති මේ වෑන් රථයේ එන්ජින් එකේ සහ ගියර් බොක්ස් එකේ ගැටලුව කිසිවක් නොමැති වෑන් රථයක්, ඔයිල් අඩුවීම, ඔයිල් ලීක් වීම කිසිවක් නොමැති වෑන් රථයක් කියලා හිමිකරු සඳහන් කළා. මේ වෑන් රථේ තියෙන ජාඇල, ජාඇල තමයි මේ වෑන් රථේ තියෙන්නේ. මෙහි සම්පූර්ණ වටිනාකම කියන්නේ ලක්ෂ තිස්පහක්. ලක්ෂ තිස්පහ සම්පූර්ණ වටිනාකම. වාහන පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මේ වෑන් රථය ලීසින් එකක් දාලා ගන්න කැමති කෙනෙකුට ලීසින් පහසුකම් මගින් ලක්ෂ විසිහතක් දක්වා ලීසින් පහසුකම් ලබා ගන්නත් පුළුවන්. අතේ ලක්ෂ හයක් හතක් වැනි මුදලක් තියෙන අයෙකුට ඉතා පහසුවෙන් මේ වෑන් රථය මිලදී ගන්න පුළුවන්. එහෙනම් මේ සම්බන්ධ වැඩි විස්තර දැනගන්න කැමති කෙනෙක් හිමිකරුට දුරකථන තුන ලබා දෙන්න. හිමිකරුගේ දුරකථන අංකය බිංදුවයි හැත්තෑ හතයි බිංදුවයි තිස්තුනයි පනහයි දහය, බිංදුවයි හැත්තෑ හතයි බිංදුවයි තිස්තුනයි පනහයි දහය. එහෙනම් යාළුවනේ අද මේ වීඩියෝ එක අවසానයි. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීමට මාව සබ්ස්ක්‍රයිබ් කරගෙන බෙල් අයිකන් නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාලා සියලු දෙනාට බොහොම ස්තුතියි. සුබ දවසක්.